Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today I'm going to teach you how to use weather. අද මම ඔබට උගන්වන්න යන්නේ weather නිවැරදිව භාවිත කරන ආකාරය. weather අපි භාවිත කරන්නේ යම්කිසි අවිනිශ්චිතභාවයකින් අදහස් ප්‍රකාශ කිරීම සඳහායි. ඔබ දන්න තව weather කියලා වචනයක් තියෙනවා. ඒ තමයි කාල ගුණයටත් අපි weather භාවිත කරනු ලබනවා. WEATHER weather කාල ගුණය. ඔබ දන්නවනේ weather report කාල ගුණ වාර්තාව weather report. අද ඔබ ඉගෙන ගන්න යන්නේ WHETHER weather. මේ අපි භාවිත කරන්නේ යම්කිසි අවිනිශ්චිතභාවයකින් අදහස් ප්‍රකාශ කිරීම සඳහායි. ඔබට පහසු වීම සඳහා මම මේ පැටර්න් එකක් විදිහට ඔබට උගන්වන්නම්. ඒ තමයි I don't know whether. කොහොමද මම ඔබට මේ පැටර්න් එකක් විදිහට උගන්වන්නේ? I don't know whether. අපි මෙන්න මෙහෙම අදහස් සිංහලෙන් කියනවානේ. මම දන්නේ නැහැ ඔහු රස්තියාදුකාරයෙක්ද නැද්ද කියලා. මම දන්නේ නැහැ ඇය එයිද නැද්ද කියලා. මම දන්නේ නැහැ ඔයා මට ආදරෙයිද නැද්ද කියලා. මම දන්නේ නැහැ මම හරිද වැරදිද කියලා. මෙන්න මෙහෙම අදහස් අවිනිශ්චිතභාවයකින් ප්‍රකාශ කිරීමේදී weather අපි භාවිත කරනු ලබනවා. හොඳයි. අපි උදාහරණ වාක්‍ය ටිකකට යමු. මම දන්නේ නැහැ ඔහු රස්තියාදුකාරයෙක්ද නැද්ද කියලා. රස්තියාදු ගහනවට අපි කියන්නේ loiter. රස්තියාදු ගහනවා. රස්තියාදුකාරයා loiter. loiter. මම දන්නේ නැහැ ඔහු රස්තියාදුකාරයෙක්ද නැද්ද කියලා. I don't know whether he is a loiterer or not. මෙහිදී අපි or not වාක්‍ය අගට ඇතුළත් කරනවා. I don't know whether he is a loiterer or not. මම දන්නේ නැහැ ඔහු රස්තියාදුකාරයෙක්ද නැද්ද කියලා. මෙතනදී or not වාක්‍යයට නොදැම්මත් ප්‍රශ්නයක් නැහැ. අපි තව උදාහරණයකට යමු. මම දන්නේ නැහැ ඇය එයිද නැද්ද කියලා. ඔබට ඕන නම් නමක් දාන්නත් පුළුවන්. මම දන්නේ නැහැ බාබරා එයිද නැද්ද කියලා. I don't know whether she will come or not. She will come or not. ඇය එයිද නැද්ද කියලා. I don't know whether she will come or not. මම දන්නේ නැහැ ඇය එයිද නැද්ද කියලා. මම දන්නේ නැහැ ඔයා මට ආදරෙයිද නැද්ද කියලා. I don't know whether you love me or not. කොහොමද කියන්නේ? I don't know whether you love me or not. මම දන්නේ නැහැ ඔයා මට ආදරෙයිද නැද්ද කියලා. I don't know whether you love me or not. මම දන්නේ නැහැ මම හරිද වැරදිද කියලා. අපි එහෙම අදහස් කියනව නේද සිංහලෙන් කතා කරනකොට? ඉංග්‍රීසියෙන් කියන්න මේ වාක්‍ය ඔබ weather දැනගත යුතුම වෙනවා. මම දන්නේ නැහැ මම හරිද වැරදිද කියලා. කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? I don't know whether I am correct or wrong. I am correct or wrong. I don't know whether I am correct or wrong. මම දන්නේ නැහැ මම හරිද වැරදිද කියලා. ඔබට මෙන්න මේ ආකාරයටත් කියන්න පුළුවන්. I don't know whether I am correct or not. I don't know whether I am correct or not. මම දන්නේ නැහැ මම හරිද නැද්ද කියලා. අපි තව වාක්‍යයකට යමු. මම දන්නේ නැහැ ඒක හොඳද නරකද කියලා. මම දන්නේ නැහැ ඒක හොඳද නරකද කියලා. ඔබ දන්නවා දැන් වාක්‍ය ආරම්භ කරන ආකාරය. I don't know whether it is good or bad. හොඳද නරකද කියලා. Whether it is good or bad. I don't know whether it is good or bad. ඔබට මේ ආකාරයටත් කියන්න පුළුවන්. I don't know whether it is good or not. මම දන්නේ නැහැ ඒක හොඳද නැද්ද කියලා. ඒ ආකාරයට අපි තව උදාහරණයකට යමු. මම දන්නේ නැහැ ඇයට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද බැරිද කියලා.
I don't know whether she can speak English or not. I don't know whether she can speak English or not. මම දන්නේ නැහැ ඇයට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද බැරිද කියලා. ඒ වගේම ඔබට මතක් කරන්නට ඕන මේ channel එකෙන් ඔබට grammar lessons මුල සිටම ඉගෙන ගන්න පුළුවන්. channel එකේ playlist එකට යන්න. playlist එකේ තියෙනවා grammar lessons කියලා වෙනම playlist එකක්. එහි grammar lesson 1 2 3 කියලා grammar lessons 16ක් මේ වෙන විට ඔබට දාලා තියෙනවා. ඉතින් ඔබ free වුණාම grammar lessons 1 එකේ ඉඳන් දිගටම බලාගෙන යන්න. Definitely you will be able to improve your knowledge of English. නිසැකවම ඔබට ඔබේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න පුළුවන්. ඒ වගේම patterns විශාල ප්‍රමාණයක් මේ channel එකේ මම දැනටමත් දාලා තියෙනවා. If you know these patterns, you will be able to speak in English fluently. අපි තව උදාහරණ වාක්‍ය ටිකකට යමු. මම දන්නේ නැහැ ඒක ඇත්තද නැද්ද කියලා. අපි එහෙම වාක්‍ය කියනවා නේද? අදහස් කියනවා නේද? මම දන්නේ නැහැ ඒක ඇත්තද නැද්ද කියලා. කොහොමද ආරම්භ කරන්නේ? I don't know whether it is true or not. I don't know whether it is true or not. මම දන්නේ නැහැ ඒක ඇත්තද නැද්ද කියලා. ඒ වගේම අපි මෙන්න මෙහෙම අදහස් කියනවානේ. මම දන්නේ නැහැ මේ කට කතාව ඇත්තද නැද්ද කියලා. කට කතාවට ඉංග්‍රීසියෙන් කියන්නේ rumor. rumor. ඔබ හොඳින් මතක තියාගන්න. ඔබට new word එකක් වෙන්න පුළුවන්. I don't know whether this rumor is true or not. මම දන්නේ නැහැ මේ කට කතාව ඇත්තද නැද්ද කියලා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I don't know whether this rumor is true or not. I don't know whether this rumor is true or not. අපි තව උදාහරණ වාක්‍යයකට යමු. මම දන්නේ නැහැ මේ උත්තරය හරිද වැරදිද කියලා. කොහොමද ආරම්භ කරන්නේ? I don't know whether this answer is correct or wrong. I don't know whether this answer is correct or wrong. එහෙම නැත්නම් ඔබට මෙහෙම කියන්නත් පුළුවන්. I don't know whether this answer is correct or not. I don't know whether this answer is correct or not. හොඳයි. whether භාවිත කරලා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී මෙන්න මෙහෙම ප්‍රශ්න අහන්නත් අපිට පුළුවන්කම තියෙනවා. අපි මෙන්න මෙහෙම අහනවනේ කරුණාකරලා මට කියන්න ඔයා එනවද නැද්ද කියලා. අපි එහෙම අහනවා නේද? කරුණාකරලා මට කියන්න ඔයා එනවද නැද්ද කියලා. මේක අහන්නෙත් අපි whether භාවිත කරලා. කොහොමද මේ ප්‍රශ්නේ අපි ඉංග්‍රීසියෙන් අහන්නේ? Please tell me whether you are coming or not. Please tell me whether you are coming or not. කරුණාකරලා මට කියන්න ඔයා එනවද නැද්ද කියලා. පැහැදිලි නේද? ඔබට මේ ආකාරයට තව වාක්‍ය නිර්මාණය කරලා මේ වාක්‍ය රටාව හොඳින් පුරුදු පුහුණු වෙන්න පුළුවන්. හොඳයි. එහෙනම් අපි තවත් ප්‍රායෝගික වාක්‍ය රටාවකින් හමු වෙමු. ගිහින් එන්නම්. See you again. Bye.